අයිබෝන් ඔබ සැමට සුබ දවසක් වේවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතා විශේෂ මාතෘකාවක්. ඒක තමයි ශ්‍රී ලංකාවේ පවතින පිළිකා රෝග සම්බන්ධව. මේ පිළිකා රෝග අතරිනුත් විශේෂ වූ පිළිකාවක් ඒක තමයි පියුරු පිළිකාව. අපි සැලකිය යුතුයි ඇයි මේ පියුරු පිළිකාව විශේෂ වන්නේ කියලා. ඒක තමයි මේ දශක දෙක ඇතුළත ලංකාවේ බහුලතම දක්න ලැබෙන පිළිකාව වූ මුඛ පිළිකාව අභිභවා ගොස් දැන් පියුරු පිළිකාව පළවෙනි ස්ථානයට පත් වෙලා තියෙනවා. ඒක කාන්තාවන් රැළඳෙන ප්‍රධානතම පිළිකාවක්. ඒ වගේම ලොකු මානසික ආතතියක් ඇති කරන මුළු පවුලම විනාශ කර හැකි රෝගී තත්ත්වයක්. ඉතින් අපි කොහොමද මේ පියුරු පිළිකාව කලින් හඳුනාගන්නේ? අපි කොහොමද මේ පියුරු පිළිකාවට ප්‍රතිකාර කළ යුත්තේ? අපි මේක සඳහා තියෙන විශේෂ පරීක්ෂණ මොනවද? ඒ සියල්ලම අපි මේ කතාබහේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොමද අපි මේ පියුරු පිළිකාව කලින් හඳුනාගන්නේ? ඒක තමයි පියුරුවේ ඇති වෙන ගැටිත්තක්. ඒ ගැටිත්ත තමයි ප්‍රධානතම රෝග ලක්ෂණ වන්නේ. ඒ ගැටිත්තක් තිබිච්ච පළියෙම ඒක පියුරු පිළිකාවක් නොවෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් දල වශයෙන් කියනවා 80% වැනි ප්‍රමාණයක් පියුරු පිළිකා නොවන තත්ත්වය තියෙනවා. නමුත් ඒක අපිට සාමාන්‍ය ගෑනු කෙනෙක්ට හෝ පුද්ගලයෙකුට ඒක මේක පියුරු පිළිකාවක්ද එහෙම නැත්නම් මේක සාමාන්‍ය ගැටිත්තක්ද කියලා හඳුනා ගන්න බෑ. ඉතින් ඒක නිසා තමාට තමාගේ පියුරු වල ගැටිත්තක් තියෙනවා නම් මම හිතන්නේ විශේෂයෙන්ම ඒ සම්බන්ධ විශේෂ වූ වෛද්‍යවරයෙක් සමුවෙලා ඒ ගැන අවශ්‍ය කරන උපදෙස් ලබා ගත යුතුයි. ඒකත් එක්ක මම කියුවා මේක මේ පියුරු පිළිකා විශේෂ වෙන්නේ හේතුව සාමාන්‍ය ලංකාවේ අවුරුද්දකට පියුරු පිළිකා 3500කට වැඩි ප්‍රමාණයක් මේ ලංකාවේ කාන්තාවන්ට වැළඳෙනවා. ඒක සාමාන්‍යයෙන් දල වශයෙන් අවුරුදු 45-55 අතර කාණ්ඩ සීමාවේ තමයි වැඩි හරියක්ම දක්න ලැබෙන්නේ. ඒකයි කියලා සාමාන්‍ය අවුරුදු 45ට වඩා අඩු කාන්තාවන් අපිට මේකක් මේනි රෝගී තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ කියලා හිතාගෙන සිටීමත් සුදුසු නැහැ. ඉතින් තමාගේ පියුරු පරීක්ෂා කිරීමෙන් මාස්කර සැරයක්වත් පරීක්ෂා කිරීමෙන් තමා පියුරුවේ ගැටිත්තක් තියෙනවද කියලා හඳුනා ගන්න පුළුවන්. එතකොට අපි මං කිව්වා පියුරු වල තියෙන ගැටිත්ත තමයි පියුරු පිළිකාවක ප්‍රධාන රෝග ලක්ෂණය කියලා. ඊට අමතරව තාමනා තියෙන රෝග ලක්ෂණ. සමහර අයට තනපුඩුවෙන් ලේ ශ්‍රාවය වීමක් සිද්ධ වෙන්න පුළුවන්. ලේ ශ්‍රාවය වෙනවා නම් ඒක ඉතාමත් නරක රෝගී ලක්ෂණයක්. එවැනි කාන්තාවන් පවා විශේෂඥ උපදෙස් ලබා ගැනීම ඉතාමත් අවශ්‍යයි. කල්ගත වෙච්ච පියුරු පිළිකාවක් නම් සමහර විට ඒක ඒ පියුරු ඉදිමිලා ඒ පියුරුව හැම සාමාන්‍යයෙන් දොඩම් ලෙල්ලක ආකාරයක් ගෙන දෙන්න පුළුවන්. ඊට අමතරව තමාගේ කුද්දැටි පරීක්ෂා කරලා බලන අවස්ථාවකදී කුද්දැටි වල ගැටිත්තක් වගේ දැනෙනවා නම් ඒකත් පියුරු පිළිකාවේ පැතිරීලා තියෙන පියුරු පිළිකාවක රෝගී ලක්ෂණයක්. ඉතින් මම දැන් කිව්ව මේ රෝගී ලක්ෂණ මොනවාද පියුරු පිළිකාවක තියෙන්න පුළුවන් රෝගී ලක්ෂණ මොනවාද කියලා මම දෙන උපදෙස් මම හිතන්නේ පිළිපැදීම ඉතාමත් අවශ්‍යයි. ඒක තමයි තමාගේ පියුරුව තමාම පරීක්ෂා කර ගැනීම අවශ්‍ය වෙනවා. ඒක මං හිතන්නේ සාමාන්‍යයෙන් උසස් පෙළ විභාගයේ පාස් වෙලා වුරුදු 20-21 වයසේදීම මම හිතන්නේ තමා පියුරු පරීක්ෂා කර ගැනීම ආරම්භ කරනවා නම් සුදුසුයි කියලා මම හිතනවා. මොකද අපිට සමහර වෙලාවට කලාතුරකින් අවුරුදු 22-23 වයසේදීත් පියුරු පිළිකා රෝගීන් හමු වීමක් දක්නට ලැබෙන නිසා. ඉතින් මේක සාමාන්‍ය මාසිකට සැරයක් කිව්වම කොහොමද මේක මුවක් රට සමහර කාන්තාවන් ඇවිල්ලා කියනවා මට අමතක වෙනවානේ. ඉතින් ඒකට හොඳම විසඳුම තමයි තමාගේ ඔසප් අවසානයේදී තමා ස්නානය කරනකොට එවැනි අවස්ථාවේදී මතක තියාගෙන තමාගේ පියුරු පරීක්ෂා කර ගැනීම සුදුසුයි. ඒක පරීක්ෂා කර ගැනීම සාමාන්‍ය ස්නානය කරන අවස්ථාවේදී එතන කණ්ණාඩියක් තියෙනවනේ කණ්ණාඩියට ඉස්සරහට ගින් බලන්න තමාගේ පියුරු දෙකේ ස්වභාවය වෙනසක් තියෙනවද කියලා බලමු. ඊට පස්සේ අත් දෙක ඉනට තියලා තද කරලා බලන්න මේ පියුරු වල වෙනසක් ඇති වෙනවද. එහෙම නැත්නම් අත් දෙක දෙයත් ඔසවා තමා පියුරු වල එකාකාරීව උඩට යනවද නැත්නම් ඒකේ අස්වභාවිකතාවයක් එම නැත්නම් වෙනසක් දක්නට ලැබෙනවද කියලා බලීම අවශ්‍යයි. ඊට පස්සේ තමයි අපි තමාගේ පියුරු ස්පර්ශ කර පරීක්ෂා කිරීම ආරම්භ කරන්නේ. ස්පර්ශ කර ආරම්භ කරනකොට සාමාන්‍යයෙන් වම් අතින් දකුණු පියුරුවත් දකුණු අතින් වම් පියුරුවත් පරීක්ෂා කර ගැනීම සුදුසුයි. ඒක කරන්නේ සාමාන්‍යයෙන් ඇඟිලි මැද ඇඟිලි තුනේ ඇඟිලි තුඩු කියන්නේ මේ හරිය. පියුරුවක් මෙහෙම ඇඟිලි වලින් තද කිරීමෙන් ස්පර්ශ කළා ඒකේ පියුරුවේ ගැටිත්තක් තියෙනවා කියලා බැලීම සම්පූර්ණම වැරදි. මොකද එවැනි අවස්ථාවේදී පියුරුවේ ග්‍රන්ථි තමයි අතට හවුවේ. ඉතින් මේ ඇඟිලි තුන භාවිත කරලා පියුරුවේ තද කරමින් සාමාන්‍ය ඔරලෝසුවක මුහුණතක් වගේ සාමාන්‍ය 12 මෙතන තියෙන 1-2-3 ඒ ආකාරයට මුළු පියුරුවම වක්‍රාකාරව තද කරමින් ස්පර්ශ කිරීම අවශ්‍යයි. එවැනි අවස්ථාවකදී ඔබට දැනේ යම්කිසි අවස්ථාවකදී ගැටිත්තක් තියෙනවනේ මේ ඇඟිලි ඇතුලෙන් ගැටිත්තක් හවු වෙනවා වගේ එහෙම නැත්නම් ඒ උරස් කුහරයට තද කරනකොට යම්කිසි දෙයක් වෙනසක් තියෙනවා කියලා දැනෙන්න පුළුවන්. ඊට පසුව තමාගේ ඒ ඇඟිලි තුඩු වලින්ම කිහිල්ලට ස්පර්ශ කරලා බලන්න සාමාන්‍ය මේ ආකාරයට පල්ලෙහාට ඇදලා මොන හරි ගැටිත්තක් අතට හවු වෙනවද කියලා. අවසාන වශයෙන් කරන්න තියෙන්නේ තන පුඩුව මිරිකලා
එතනින් මොන හරි ශ්‍රාවයන් තියනවද කියලා බැලීම තමයි අවශ්‍යයි. ඉතින් මේක මාස්පතා කර ගැනීම අවශ්‍යයි. ඒකට සමහර කාන්තාවන් අහනවා දැන් මට අවුරුදු 60ක් 70ක් විතර වෙනවා. ඉතින් මමත් මේ ආකාරයට පරීක්ෂා කර ගැනීම අවශ්‍යද කියලා. ඔව් ඇත්තෙන්ම තමාගේ ජීවිතයේ තියෙන තුරා පියුරු සම්බන්ධව තමා පරීක්ෂා කර ගන්නවන හොඳයි. මොකද පියුරු පිළිකා ඉදිරියේදී මීටත් වඩා වැඩි විය හැකි නිසා. ඉතින් මේ ආකාරයට ගැටිත්තක් දැනගත්තට පස්සේ මං හිතන්නේ හරි හෝ එහෙම නැත්නම් ලේ ශ්‍රාව වීමක් හෝ දක්න ලැබෙනවා නම් මම හිතන්නේ වෛද්‍ය උපදෙස් ලබා ගත යුතුයි. වෛද්‍ය උපදෙස් ලබා ගැනීමට හුඟක් කට්ටිය එක එක මිත්‍යා මත තියෙනවා. ඕක ඉන්ජෙක්ෂන් කටු අනිනවා, මේක රිදෙනවා සමහර කරන පරීක්ෂණ. ඒ ඔක්කොම මිත්‍යා මත. එහෙම අලුතෙන් තියෙන මේවෙනි පරීක්ෂණ වලින් එහෙම වේදනාවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අපි සාමාන්‍යයෙන් කරන්නේ ගැටිත්තක් තිබ්බම නම් වෛද්‍යවරයා පරීක්ෂා කරලා බලලා ඒක ස්ථිර කරගත්තට පසුව අපි පරීක්ෂණ වර්ග ප්‍රධාන වශයෙන් ಜಾති දෙකක් කරනවා. එකක් තමයි පියුරුව ඡායාරූපගත කිරීම. ඒක කරන්නේ සාමාන්‍ය ස්කෑන් පරීක්ෂණයකින්. ස්කෑන් පරීක්ෂණයට කිසිම වේදනාවක් දැනෙන්නේ නැහැ. මම හිතන්නේ ඔබ බොහෝ දෙනෙක් ස්කෑන් පරීක්ෂණ කරලා ඇති. ඊට අමතරව මැමෝග්‍රැෆි පරීක්ෂණය. මැමෝග්‍රැෆි පරීක්ෂණයේදී ඩිජිටල් මැමෝග්‍රැෆි එකක් භාවිත කිරීම හොඳයි. එම නිසා සාමාන්‍යයෙන් මේ ඩිජිටල් මැමෝග්‍රැෆි තියෙන ආයතනයකට ගිහිලා උදාහරණයක් වශයෙන් නයින් එල්ස් හොස්පිටල් එක එතනට ගිහිලා තමාගේ පියුරු මැමෝග්‍රැෆි කර ගැනීම අවශ්‍ය වෙනවා එහෙම උනදී. ඊට අමතරව වෛද්‍යවරයා නියම කරනවා FNAC කියන පරීක්ෂණයක්. FNAC කියන්නේ කුඩා ඉන්දිකට්ටක් භාවිත කරලා එම ගැටිතර විදලා ඒකේ තියෙන ශ්‍රාවයක් ලබා ගැනීම පමණයි. ඒක වේදනාකාරී කිව්වට ඒක සාමාන්‍යයෙන් ඉන්ජෙක්ෂන් ගන්නවට වඩා වේදනාව අඩුයි. ඉතින් ඒ ආකාරයට මේ දෙආකාරයට දත්ත ලබා ගත්තට පසුව වෛද්‍යවරයාට පුළුවන් මේක පිළිකාවද්ද නැද්ද කියලා හඳුනාගෙන ස්ථිර කරන්න. ඊළඟට හුඟක් වෙලාවට කාන්තාවන් බය වෙන්නේ ප්‍රතිකාර ලබා ගැනීම සඳහායි. ඉතින් මේක බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ ඔබ කලින් හඳුනාගත්තොත්. මොකද කලින් හඳුනාගත්තොත් පියුරුව විකෘති නොවි සත්කම් කිරීමට හැකියාවක් තියෙනවා. පියුරුවක් සම්පූර්ණයෙන්ම ඉවත් නොකර සත්කම් කිරීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම අපිට කරන්න පුළුවන් ඔබ ඔබේ සෞඛ්‍ය ගැන අවධානයෙන් ඉඳලා ඔබ මාස්පතා පියුරු පරීක්ෂා කළා සාමාන්‍යයෙන් අවුරුදු 35 40 පහ වෙනවා නම් මැමෝග්‍රැෆි කියන පරීක්ෂණය ස්ක්‍රීනින් පරීක්ෂණයක් හැටියටත් කරලා කලින් හඳුනා ගැනීම තමයි අවශ්‍ය වෙන්නේ. දැන් මම කියුවා මෙතන ස්ක්‍රීනින් කියන වචනේ ස්ක්‍රීනින් කියන්නේ සාමාන්‍යයෙන් දියුණු වෙච්ච රටවල සාමාන්‍ය අවුරුදු 45 හෝ 50 හෝ ඒ රටේ එක එක රටේ හැටියට සෑම කාන්තාවක්ම මේ මැමෝග්‍රැෆි පරීක්ෂණයට යොමු කරනවා. ඒ යොමු කරන්නේ සාමාන්‍යයෙන් අවුරුදු එකමාරක් දෙකකට කාලයකදී හැම කාන්තාවම මැමෝග්‍රැෆි පරීක්ෂණය කර ගැනීම අවශ්‍යයි. නමුත් ලංකාවේ මෙවැනි ස්ක්‍රීනින් මුළු ලංකාවෙම කෙරෙන්නේ නැහැ. ඉතින් මේක තමා විසින්ම අවධානයක් යොමු කරලා තමා විසින්ම තීරණයක් අරගෙන මෙම ස්ක්‍රීනින් මැමෝග්‍රැෆි කිරීම ඉතාමත් අවශ්‍යයි. ඉතින් මම නම් සාමාන්‍යයෙන් උපදෙස් දෙන්නේ අවුරුදු 40 පසුව පසු සෑම කාන්තාවක්ම ලංකාවේ ඉන්න සෑම කාන්තාවක්ම අවුරුදු එකමාරකට සැරයක් මැමෝග්‍රැෆි කර ගැනීමක් කරනවා නම් ඉතාමත් හොඳයි. මොකද හේතුව යම්කිසි හේතුවකින් අපි මැමෝග්‍රැෆි එකේදී අතට හවුවෙන්නේ නැති යම්කිසි සෙවණැල්ලක් එහෙම නැත්නම් පොඩි පිළිකාවක් හඳුනාගත්තොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ පියුරුව ඉවත් නොකර ඒ කොටස විතරක් ඉවත් කරලා අපිට සැත්කමක් කරලා ඒක සුව කරන්න පුළුවන්. මොකද ඩිජිටල් මැමෝග්‍රැෆි පරීක්ෂණයේදී සාමාන්‍ය පියුරුවට වේදනාවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මෙවැනි ඩිජිටල් මැමෝග්‍රැෆි එකක් තියෙන නාරායන්පීඩ කිරිමණ්ඩල මාවතේ පිහිටි නයින් වෙල්ස් රෝහලට පැමිණ කරගන්න කියලා මම ඔබ සැමටම ආරාධනා කරනවා. මෙම පරීක්ෂණ කරගෙන තමාගේ රෝගී තත්ත්වයන් කලින් හඳුනාගෙන ඒකට ස්ථීර ප්‍රතිකාරයක් කරන්න. මතක තියාගත යුත්තේ කලින් හඳුනා ගන්න සෑම පිළිකාවම 100%කින් අපිට සුව කරන්න පුළුවන්.